नमस्कार किया। बुद्धं शरणं गच्छामि, धम्मं शरणं गच्छामि, संघं शरणं गच्छामि, द्वितीयमपि बुद्धं शरणं गच्छामि, द्वितीयमपि धम्मं शरणं गच्छामि, द्वितीयमपि संघं शरणं गच्छामि, तृतीयमपि बुद्धं शरणं गच्छामि, तृतीयमपि धम्मं शरणं गच्छामि, तृतीयमपि संघं शरणं गच्छामि, पाणातिपाता वेरमणी सिक्खापदं समाधियामि, अदिन्नादान वेरमणी सिक्खापदं समाधियामि, कामेषु मिथ्याचारा वेरमणी सिक्खापदं समाधियामि, मुसावादा वेरमणि सिक्खापदं समाधियामि, पिशुनावाचा वेरमणि सिक्खापदं समाधियामि, परुषावाचा वेरमणि सिक्खापदं समाधियामि, संवत्तलापा वेरमणि सिक्खापदं समाधियामि, मिथ्या आजीवा वेरमणि सिक्खापदं समाधियामि, समन्ता चक्रवालेषु अत्र गच्छन्तु देवता, सद्धम्मं मुनिराजस्य सुनन्तु सर्वमुखदं, चक्रधर्म च विष्णु च ईश्वरो गणपति तथा स्कन्दो सुमनो नाथो सल्लमुण्डो विभीषणो, सर्वे देवा समग्रा च सर्वे सपरिवारिका, सम्मा सम्बुद्ध पूजाय इदा गत्वान तिष्ठत, सरस्वती महालक्ष्मी पार्वती माताङ्गनी पत्तिनी वल्लीमाता च माता गुरुगणेश्वरी, सर्वे देवा समग्रा च सर्वे सपरिवारिका, सम्मा सम्बुद्ध पूजाय इदा गत्वान तिष्ठत, चतरट्टो विरुल्लोहो विरूपको विश्ववनो चत्तारो च महाराजा, सर्वे सपरिवारिका, सम्मा सम्बुद्ध पूजाय इदा गत्वान तिष्ठत, इन्द्रदयो महायक्ख यक्खसेनाधिनाथयो, सर्वे देवा समङ्गा च सर्वे सपरिवारिका, सम्मा सम्बुद्ध पूजाय इदा गत्वान तिष्ठत, ग्रामरक्षत देवा च सर्वे सपरिवारिका, सर्वेषु इष्टदेवा च सर्वे सपरिवारिका, सम्मा सम्बुद्ध पूजाय इदा गत्वान तिष्ठत, ब्रह्मदेव अरिन्देहि वन्दितो पूजितो सदा पूजं मे पतिवन्नात पूजारहो महामुनि, ब्रह्मदेव अरिन्देहि वन्दितो पूजितो सदा पूजं मे पतिवन्नात पूजारहो महामुनि, ब्रह्मदेव
පරිද්දේහි වන්දිතෝ පූජිතෝ සදා පූජං මේ පතිරන්නාතෝ පූජාරහෝ මා සෝ පදවා ඉතිති අරහං අරහං රත සෝ පදවා අරහං තං සරණං රක්ඛාමි සෝ භගවා ඉතිති සම්මා සම්බුද්ධෝ සම්මා සම්බුද්ද වතස භගවා සම්මා සම්බුද්ධං තං සරණං ගච්ඡාමි සෝ භගවා ඉතිති විද්‍යා චරණ සම්පන්නෝ විද්‍යා චරණ සම්පන්නෝ වතසෝ භගවා විද්‍යා චරණ සම්පන්නං තං සරණං ගච්ඡාමි සෝ භගවා ඉතිති සුගතෝ සුගතෝ භගවා සුගතං සරණං ගච්ඡාමි සෝ භගවා ඉතිති ලෝකවිදු වතසෝ භගවා ලෝකවිදුන්තං සරණං ගච්ඡාමි සෝ භගවා ඉතිති අනුත්තර පුරිස ධම්මසාරති අනුත්තර පුරිස ධම්මසාරති වතසෝ භගවා අනුත්තරං තං සරණං ගච්ඡාමි සෝ භගවා ඉතිති සත්තා දේව මනුෂ්‍යානං සත්තා දේව මනුෂ්‍යානං වතසෝ භගවා සත්තා දේව මනුෂ්‍යානං තං සරණං ගච්ඡාමි සෝ භගවා ඉතිති බුද්ධෝ වතසෝ භගවා බුද්ධං තං සරණං ගච්ඡාමි සරණං ගච්ඡාමි භගවන් තං සිරසා නමාමි නිවේදයාමි සම්බුද්ධං නීතරාජං මහාමුනිං නිමන්තයාමි සුගතං ලෝකජෙතං නරාසතං නමාමි රුද්ධං ගුණසාදරං තං නමාමි ධම්මං සුගතේන දේසිතං නමාමි සංඝං අනිරාජසාවකං නමාමි
sada juganda gabbe maranam nante sevitam dhamma rajena pandam sambodhi muttamam ujjayini bodhi rajana sambodhi muttamam ujjayini bodhi rajana puspene tena sadaram sevitam vanda jatthena pattam sambodhi muttamam ganhata satanto ye nidanjino
Tanah
Akuru nipunava
Jaya Sri Mahabodhadhunte, Madhavendra Guruvar
Sadhu sadhu apitam vandimo sadhu sadhu apitam vandimo jaya sri mahabharadunte jaya sri mahabharadunte sasara dukhim yetere vante sasara dukhim yetere vante ajara mara sapala vante ajara mara sapala vante sadhu sadhu apitam vandimo sadhu sadhu jaya sri mahabharadunte jaya sri mahabharadunte sasara dukhim yetere vante sasara dukhim yetere vante ajara mara sapala vante ajara mara sapala vante sadhu sadhu apitam vandimo sadhu sadhu apitam vandimo jaya sri mahabharadunte jaya sri sasara dukhim yetere vante sasara dukhim yetere vante ajara mara sapala vante ajara mara sapala vante sadhu sadhu apitam vandimo sadhu sadhu apitam vandimo jaya sri mahabharadunte Samma sambuddhu balayen Samma sambuddhu balayen Yedere samatha sattveva Buddhu sambuddhu guna balayen Buddhu sambuddhu guna balayen Paule samatha sattveva Paule samatha sattveva Arihat buddhu guna balayen Arihat buddhu guna balayen Apasamatama sattveva Tumbudu mahasat balayen Tumbudu mahasat balayen Budu pirisata sattveva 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 Namo tassa bhagavato arahato samma sambuddhassa Namo tassa bhagavato arahato samma sambuddhassa Namo tassa bhagavato arahato samma sambuddhassa Iti piso bhagavara samma sambuddha Vidya jaran sammano sutato Anuttara mulika dhamma sarati tatta deva manuttaranam buddha bhagavati Sattato bhagavata dhammo sandeshiko akaliko evipasiko omananiko kanyattam yadisakko Supadipanno bhagavato sāraka saṅgho Ujupadipanno bhagavato sāraka saṅgho Nyāyapadipanno bhagavato sāraka saṅgho Sādhītipadipanno bhagavato sāraka saṅgho Yadidhanchattāri-kūrita-yukāni Bhagavato sāraka saṅgho Āhūmiyo āhūmiyo Yadīmiyo Hanyaya karamiyo Anuttaram puñyakyetraṁ Yodam sāvāmi Evaṁ buddhaṁ sarantānaṁ Dhammaṁ saṅgaṁ ca viccavo Bhayaṁ vādhaṁ vikattaṁ vālomaṁ Do nahecchati Kadaniyamantabhukarena yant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 
Jaya Siddhi Pavantute.
bhavatu sabba mangalam gacchantu sabba devata sabba buddhan vaayene sada suddhi bhavantu te sabba dhammaan vaayene sada suddhi bhavantu te sabba sanghaan vaayene sada suddhi bhavantu te ade ade kutumu davase shanti nana lokura anjayanand vahanseyge ඉපදීම විදවීම පරිනිර්වාණය කියන්නේ උතුම් වූ මංගල කර්ම තුන දීපත් කරගෙන උදේ පටන් මොහොත දක්වා මේ ස්ථානයේ දාන සීල භාව මේ උතුම් වූ සුන්දර පුණ්‍යක් ක්‍රියාවක් සිද්ධවක් චෝදරා බුදුහාමුදුරන් මහන්සේ නමක් ලෝකෙට පහළ වුණ නිසා අපට මේ උතුම් වූ සත්ක්‍රියාව කරගන්න පුළුවන්කම ලැබුණා උන්වහන්සේ සාරා සංකේය කල්පලක්ෂයක් දසපාරමී දම්පුරාගෙන අනේක දුෂ්කරක්‍රියාවක යෙදිලා අද වගේ දවසට අස්සත්ත බෝධිමූලයේදී දසබිම්බරක් මාර්ගසෙන්ද පරදවා උතුම් සම්මා සම්බෝධියට පත් වෙච්ච දවස. ඉතින් මේ වගේ උත්තමීන් වහන්සේ නමකගේ ශාසනය තියෙන තුල අපේ උත්පත්තිය සිද්ධ වෙච්ච එක ඉතාම වැදගත් වූ කාරණයක්. අනාදිමත් කාලයක සංසාර ගත වෙලා මේ සංසාරයේ අනේක දුක්ඛිතගෙන අපි ඇවිදින් නැවිදින් අද නැවතිලා ඉන්න ගෞතම සාසනය තුල. ඒ නිසා අපිට මේ විදිය උතුම් වූ පින්කම් කරන්න හේතුව වාසනාව ලැබිලා තියෙනවා. ඉතින් මේ පින්කම් කරගන්න අපට බාහිර විශාල සහයෝගයක් අපට ලැබෙනවා. ඒ තමයි උදේ හිල් දානය, භාවනා දානය. ඒ වගේම අගුලපත් ඒ හැම එකක්ම අදුපාඩුවක් නැති. දාන වස්තු අංග සම්පූර්ණ හැටියට අපි හැම කෙනාටම ලැබෙනවා. ඒ නිසා අපි පුළුවන්කම ලැබුණා මේ උතුම් වූ ධම්ම මාර්ග තුල සත්‍ය ධර්මය අවබෝධ කරගන්නද ධම්ම කර්ම සාකච්ඡා කරන්න. ඒ නිසා අපි සන්තෝෂයට පත් වෙන්න ඕන අපිට මේ වගේ ජීවිතයක් ලැබුණ නිසායි අද අපි මේ වගේ පින්කම් කරන්නේ. අපි මේ සියලුම පින්කම් කරන්න සංසාරයේ බය දැකලා. අපි මෙච්චරකල් මේක දැක්කේ නෑ හරියට. නමුත් මේ ගෞතම ශාසනය තුළදී අපට පුළුවන්කම ලැබෙනවා මේකේ භයානකත්වය දකින්න. ඉපදෙන්න හැම දිනම ජරා මරණ වියාදි කියන මේ හැම හේතකටම පත් වෙනවා. මේවා නිකම්ම නෙවෙයි අනේක දුක් විඳලා අපිට ලබා ගන්න දේවා. ඒ නිසා මගේ බුදුපියාණන් වහන්සේ අනිත්‍ය දුක් අනාත්ම කියන මේ ත්‍රිලක්ෂණ දේශනාව තමයි දේශනා කළේ. අනිත්‍ය සමුප්පාද ධර්මයන් අවබෝධ කරගෙන උන්වහන්සේ දැක්කෝ ලක්ෂණ තුන. ඒ නිසා ජීවිතය අවබෝධ කරගත යුතු ධර්මතාවය තමයි පටිච්ච සමුප්පාද ධර්මය. මේක අවබෝධ කරගෙන ඒ තුළින් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන සතිපට්ඨාන අවබෝධ කරගෙන ඒ තුළින් ඕන මේ සංසාර ගමන අපට අවසන් කරනවා. ඒ නිසා බෝධිපාක්ෂික ධර්ම 37ක් උන්වහන්සේ පැහැදිලි කළා. මෙන්න මේ 37 ඉගෙනීම තමයි අපට තියෙන්නේ. අන්නේ ඉගෙන ගන්න තමයි අපි මේ පුරා පසලොස්සක් බොහෝ දිනවල සිත් සමාදන් වෙනවා. අපිට නිකම් මේවා තියෙන්නේ නැහැ දෙවල් වල. අපි ඒක රාශි වුණානකදී තමයි ගහම් කරන මතුවේ. ඒ නිසා අපි නිෂ්කලංක වූ නිදහස තියෙන ස්ථානයකට අපි එකතු වෙනවා. ඒ ජනවි තමයි අපි මේ දහම් කරන සාකච්ඡා කරන්නේ. ඒක සත්‍ය බලය දෙන්නේ පිටස්තරයි. ඒ සදහවත් හැම දෙනාම බොහොම කරුණාවෙන් මෛත්‍රියෙන් ශ්‍රද්ධාව අපට මේ දාන වස්තුව පිළියල කරලා පූජා කරලා පළමුව බුද්ධ පූජාමය පිටකම සිද්ධ කරලා අනතුරුව සිල් සමාදන්ව උපාසක පිළිසක දාන වස්තුව පිළිනමන එය පිළිනම මොදන් වෙලා යන්න. ඒ නිසා මේ අවුරුද්දේ උදාරගත් දානේ ඒ හැටියෙම ඒ මහත්මා විසින් ඒ කාන්තේන උත්සාහම වුණ සිද්ධ කළා. එහෙමනම් ඉගේ දවල් කියන මේ දාන වස්තු දෙක තමයි සිද්ධ කරන්නේ මේ අවුරුද්දේ වාසනාව ලබාගෙන තිබෙන.
එහෙමනම් අපි ආශිර්වාද කරන්න ඕනේ මේ කවුලේ සියලු දෙනාට. පරිදෙක දායක ලැබුණු ග්‍රහවල මූත හේත අමනිච්ච දෝෂණී ආදී සියලුම දෝෂ විදියලා ඒ අත්ංගේ කවුලේ සෑම සියලු දෙනාට දාන වස්තුවේ සහභාගී සෑම දෙනාට. ඒ වගේම අපට කැලේදී වලක දන් දෙන්නේ අපේ රන්දික දරුවා ඇතුළු පවුලේ අපේ දරුවෝ ඒ වහදාගෙන මේ ස්ථානයට ඇවිදලා ධාතුන් වහන්සේ වැඩගෙන දාන වස්තුවටත් සහභාගී වෙලා ඒ අත්ෝ පිටත් වුණා. ඒ පවුලේ හැම ජනකත් සියලුම දෙවියන්ගේ දේවාශිර්වාද බලයෙන් ධර්මත්‍ය අනුභව බලයි කායික මානසික වේවාදක හිතුව එයත් අත් ධර්ම මාර්ගයේ ගමන් කළා. කවදාවත් අන්තර ගන්න වාසනාව ශක්තිය ධෛර්යය ඒ කාන්තේම ලැබේවා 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 ඒ වගේම අපි හැම දෙනාටත් මේ වගේ උතුම්ම පින්කම් කරගන්න අපටත් ඕන කායික මානසික සුවදී. ඒ වගේම දීර්ඝායු සම්පත්තිය අවශ්‍යයි. ඒ නිසා තවත් මේ උතුම් වූ ධර්මයේ තම තමන්ට අවබෝධ කරගන්න ආයුෂ වර්ණ සැපවල අවශ්‍යයි. ඒ නිසා අපද බල පිට ලැබලා තියෙනවා. එහෙනම් අපි හැම දෙනාටත් මේ උතුම් වූ ධර්මය අවබෝධ කරගෙන සතරගතෙන් එතරලෙන්ද අදින අපවිදි සිද්ධ කරගත්තා වූ උතුම් වූ ධර්මය පාරමී ධර්මයක් බවට පත් වේවා. හැම දෙනාටම දුනුරංගේ ආශිර්වාද බලයෙන් නීදුක් නිරෝගී සුවපත් භාවය චිර ජීවනයේ දේවාල දේවාල දේවාක සාදුසාදු. ඒ වගේම හිතාගන්න මේ ස්ථානයේ අපිට ලැබලා දුන්නා රජයෙන් අපිට ලැබලා දුන්නා අපේ දරුවෝ කියන මහන්සි වුණා. ඒ වගේම මේ අලංකාර බුදු කුටිය නිර්මාණය කරගෙන ලඩ කොටසක් අවසන් කළා. තම ජනාගම හිත සංකේත කරන්න පුළුවන් ආකාරයක බුද්ධ මන්දිරයක සකස් වෙලා තියෙනවා. එහෙමනම් මේ ස්ථානයට සියලු සම්පත් ලබා දුන්න ඒ සියලුම නැති යමතිවරු මහත්වරුන්ටත් මේ ස්ථානයේදී වැඩපද කළ සියලු දරුවන්ටත් ඒ කායික මානසික කරදර බාධක දෙකක් වලින් තොරව තව තවත් පිටියේ මෙවැනි උත්තරීතර කටයුතු සිද්ධ කරගන්න අද දවසේ අපි සිද්ධ කළ පින් ඒ අත්තන් අනුමෝදන් වේවා. ඒ අත්තෝ දෙවියන් සින් ආරක්ෂා කර දෙත්වා. ඒ හැම දිනකටත් පුතුන් වූ ධර්මයේම අවබෝධ වේවා. සාදු සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම අපගේ නාමයෙන් නැසීමේ බලපදිය දෙමාපියන් සහ සහෝදරයන් දෙය ඥාති ආදී කොට ඇති වඩද පලම් කරාගත සියලුම ඥාති මේ බලයේ යම්කිසි දෝෂයකින් උත්පත්ති වී සිටින අභෞග්‍ය ස්ථානයක ඒ අත්ව හිම්බලා දෙත්තේ මේ ස්ථානයක ළඟා වෙලා පින් ලබා ගන්නවා නම් ඒ අත්තන්ට කරුණාවෙන් මෛත්‍රියෙන් ආදරයෙන් මේ පින් අනුමෝදන් කරනවා. ඒ අත්ව මේ පින් අනුමෝදන් වීමෙන් පිටින් අතන දේවා සැදෙන කටේටපත් වේවා. ඒ හැම දෙනාටම සසල දුකින් එතර ලබන නිවනින් ජනසෙන්ද අද මේ උතුම් වූ වෙසක් මත පුදපසලස්වා බොහෝ දින අනුමෝදන් කරන්නා වූ පින් ඒ දුආසනා වේවා අනුමෝදම්ම වේවා. අස්මින් විහාර යරපත්බදරුක්තගාමී මීතේ සුමගරේ හදිත්‍ත්‍වාලේ දේවාසුදා දණ්ඩරක්ෂණාගේ අත්තා රත්සන්තු මනුක සම්භාව බලේ නිත්‍යං සබ්බේ සත්තා ච භූතා ච හිතා ච අහිතා ච නී අනුමෝදිත්වා ඉමං පුඤ්ඤං බෝධයන්තු සිවං පදං ආකාස බින්දු අනනේ ගතපබ්බ සත්තා භූරින් විනේදු විති සන්දර ගාගරත්තා ඉච්ඡේවමාදිසු නිවාසිත භූත වෙත්තා පුනානු මොදනු සදේව ජනාපාත්තා අවිකාරණ කීවිත නිත්‍යං මත්තා පජායින චක්කාරෝ ධම්මා වන්දං සීයායි වන්නෝ සුතං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සංග සම්පත්ති නේවච අතෝ නිබ්බාන සම්පත්ති නිනාත සම්